ඔන්න එන්න කලින් Spider-Man Brand New Day film එක වර්ල්ඩ් රෙකෝඩ් තියන්න පටන් අරන් මේක තමයි දැනට ලෝකේ ආව ෆිල්ම් ට්‍රේලර්ස් වලින් වැඩිම දෙනෙක් බලලා තියෙන ට්‍රේලර් එක. මේක ඇවිල්ලා 718.6ක් මිලියන. සෙල්ලම් නෑ, මේක සෙකන්ඩ් වෙන්නේ Deadpool and Wolverine trailer එකට විතරයි. මේක Deadpool and Wolverine trailer එකේ 365 ඉතින් භාගයක්. ඉතින් මේක බ්‍රේක් කරන්න මේ වගේම මේක GTA 6 trailer එකටත් වඩා ලොකුයි. මොකද විව් කවුන්ට් එක මේ GTA 6 එකේ තිබිලා තියෙන 475 මිලියන 475යි, මේක මිලියන 718.6ක්. මේක මට මතක විදිහට PlayStation YouTube channel එකෙන් පවා දාලා තිබ්බා. ඉතින් අර ලොකු පරාසයකින් ලොකු සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් තොගයක වැටුණා. ඉතින් ඒ වගේම තමයි ඉන්න ෆෑන් බේස් එකත් ඉන්නේ. දැනට ලෝකේ කොමික් බුක් වලට ඉන්න ලොකුම ෆෑන් බේස් එක බැට්මෑන්, සුපර්මෑන්, ස්පයිඩර්මෑන්. ඉතින් අර බැට්මෑන් සුපර්මෑන්ට වඩා ස්පයිඩර්මෑන් එක්ක තියෙන බැඳීම වැඩි අපේ. ඒක මේකෙන් හොඳටම ඔප්පු වෙනවා මේ වගේ රෙකෝඩ්ස් වලින්. ඊට පස්සේ මේක බ්‍රේක් කරන්න පුළුවන්. ඉතින් Avengers Doomsday trailer එකටම තමයි අපි බලමු කොහොම වෙයිද කියලා. සෙල්ලම් නෑ, ලොකු 2 billion 2.5 billion යන්න පුළුවන් ෆිල්ම් එකක් ආවට පස්සේ බලමු මොනවා වෙයිද කියලා. මොකද එන කාලේ ඔඩෙසි එක එහෙමත් තියෙනවා නොලන්ගේ. ඉතින් ඔඩෙසි එකට වඩා අනිවාර්යෙන් යනවා. ඒක සාමාන්‍ය දෙයක් අපි දන්නවා. බලන් ඉමු මේ රෙකෝඩ් බ්‍රේක් කිරිල්ල ඔන්න ඔහොම තමයි පටන් ගත්තේ බ්‍රෑන්ඩ් නිව් ඩේ ට්‍රේලර් එක..